පෙඩ්ගික් අපි සාමාන්‍යයෙන් වෙනස තාක්ෂණය ගැන කතා කරත් මේ දවස්වල අපේ රටත් සමස්ත ලෝකෙමත් මුහුණ දෙන කොරෝනා වසංගත තත්ත්වයත් එක්ක මට හිතුණා අපි අනිවාර්යයෙන්ම මේ මාස්ක් එහෙමත් නැත්නම් මුඛ ආවරණ පිළිබඳව කතිකාවක් නිර්මාණය කරොත් හොඳයි කියලා. මොකද මුඛ ආවරණ භාවිතය සමහර වෙලාවට ඔබට ආරක්ෂාවක් සැලසෙනවා වගේම ඔබ නොසලකිල්ලෙන් මේක පාවිච්චි කරොත් ඔබ දැවැන්ත අවධානමකට ලක් කරන කාරණාවක්. මේ වෙනකොටත් ඔයාලා දන්නවා මේ කොරෝනා වෛරස් එකේ මතන COVID-19 වෛරස් එක සසර පද්ධති ආශ්‍රිත රෝගයක්. ඉතින් මේ නිසා ආසාදිතයෙකුගේ මේ වෛරස් එක පරිසරයට මුදා හැරෙන්නෙත් ඒ වගේම නිරෝගී පුද්ගලයෙකුට මේක ආසාදනය වෙන්නෙත් අනිවාර්යෙන්ම අපේ මුඛය හා නාසය හරහාමයි. ඉතින් ලෝක සෞඛ්‍ය සංවිධානය මේ වෛරස් එකෙන් ආරක්ෂා වෙන්න අපිට පැහැදිලිවම දෙන්නේ ප්‍රධාන උපදෙස් දෙකයි. ඒ තමයි එකක් සමාජ දුරස්ථතාවයේ තියාගන්න. ඒ කියන්නේ සරලව කිව්වොත් ඕනෑම තැනකදී මිනිසුන් දෙන්නෙක් අතර පරතරය මීටරයකට වඩා වැඩි දුරකින් තියාගන්න කියන එක සහ සෑම විටම අපේ දෑත් පිරිසිදු තියාගන්න. එහෙම නැත්නම් පුළුවන් හැම වෙලාවකම අපේ දෑත් සබන් ගාලා හොදන්න කියන එක. ඉතින් මේ උපදෙස් දෙකේ විද්‍යාත්මක පදනම ගැන කතා කරොත් අපි එකිනෙකා අතර පරතරය මීටරයකට වඩා දුරින් තියාගන්න එකෙන් සිද්ධ වෙන්නේ ඇත්තටම ආසාදිත පුද්ගලයෙකුට නිරෝගී පුද්ගලයෙකුට ඍජුවම වාතය හරහා මේ වෛරසය සම්ප්‍රේෂණය වෙන එක වළක්වන එක. මොකද ඔහුගේ ආස්වාද කිරීම හෝ කතා බහ කරන ක්‍රියාවලිය ඇතුලේ ආසාදිත කෙළෙබිදිති අපේ ශ්වසන පද්ධතියේ කෙලින්ම ඇතුල් වෙන එක වළක්වන එක තමයි සමාජ දුරස්ථතාවයේ තියා ගැනීම කියන කාරණයෙන් සිද්ධ වෙන්නේ. ඒ වගේම තමයි අපේ දෑත් නිතරම පිරිසිදු තියාගන්න කියන කාරණාවේදී බලාපොරොත්තු වෙන්නේ ඕනෑම ආසාදිත පුද්ගලයෙක් අපි දන්නවා සමාජයේ ඕනෑම තැනක ගැවසෙන්න පුළුවන්. සමහර විට වෙළඳසැලක් සමහර විට ඔහුගේ සේවා ස්ථානය වෙන්න පුළුවන්. එතකොට ඔහුගේ නිකුත් වෙච්ච මේ ආසාදිත බෙදිති ඒ ඕනෑම පෘෂ්ඨයක් මත තියෙන්න පුළුවන්. ඉතින් අපි මේ වෙළඳසැලකට එහෙමත් නැත්නම් මේ සේවා ස්ථානයකට ගිහිල්ලා වැඩ කටයුතු කරනකොට ඒ පෘෂ්ඨයක් මත තියෙන බෙදිති අපේ දෑත් වලට බොහෝ විට මේ අවදානමක් තියෙනවා. ඉතින් මේ විදිහට අපේ දෑත් වලට මේ වෛරස් එක ආවොත් අපි දන්නවා අපි ආහාර ගන්නකොට නැත්නම් අපි වතුර බිඳුවක් පානය කරනකොට නැත්නම් අපි මුණකට හොදනකොට අපේ ශ්වසන පද්ධතියට මේ වෛරස් එක ඇතුල් වෙන්න බොහෝ ඉඩකඩක් තියෙනවා. ඉතින් එතකොට ඔබට අනිවාර්යයෙන්ම තේරෙනවා ඇති ලෝක සෞඛ්‍ය සංවිධානය මේ උපදෙස් දෙක දීම තුළින් බලාපොරොත්තු වෙන්නේ අපේ ශ්වසන පද්ධතියේ මේ වෛරස් එන එක වළක්වන්න. ඉතින් මේ කාරණාත් එක්ක අද අපි දකිනවා ගොඩක් දෙනෙක් එළියට යනකොට මාස්ක් එකක් එහෙමත් නැත්නම් මුඛ ආවරණයක් පළඳිනවා. සමහර වෙලාවට කෙනෙක් ලෙන්සුවක් වගේ දෙයක් බෙදන් යනවා. සමහර විට වෙන රෙදි කෑල්ලක්. ඉතින් මේ දේවල් අපිට දකින්න තියෙනවා. ඒ වගේම තමයි ඇත්තටම යම් පුද්ගලයෙක් නිවැරදි ප්‍රමිතියෙන් යුතු මුඛ ආවරණයක් නිවැරදි ක්‍රමවේද වලට අනුව පාවිච්චි කරනවා නම් ඒකෙන් ඒ පුද්ගලයාට යම්කිසි ආරක්ෂාවක් සැලසෙනවා වගේම විශේෂයෙන්ම ඔහු ආසාදිතයෙක් නම් ඔහුගෙන් පිරිත පරිසරයට මිනිසින් විදා හැරෙන එක බොහෝ දුරට අවම වෙනවා. නමුත් ගැටලුව වෙන්නේ ඔබ මේ පිළිබඳව අවබෝධයකින් තොරව කටයුතු කරොත් ඔබට අනවශ්‍ය අවදානමකට ලක් වෙන කාරණාවක් වෙනවා. ඒක අනිවාර්යයෙන්ම. එකක් තමයි ගොඩක් දෙනා කතා කරන වෙලාවට මේ මාස්ක් එක තමන්ගේ අතින් පහළට ඇදලා කතා කරලා තමන්ගේ අතින්ම මේක ඉහළට කරගෙන යනවා. ඉතින් ඔබ පොඩ්ඩක් හිතුවොත් මෙහිදී අනිවාර්යයෙන්ම ඔහු කරන්නේ තමන්ගේ නහයකට අතෙන් ඇල්ලුවා හා සමානම ක්‍රියාවලිය. ඉතින් අපි දන්නවා තමන්ගේ අතේ තියෙන විස බීජයක් තමන්ගේ නහය කට හරහා අපේ ශ්වසන පද්ධතිය ඇතුළු වෙන එක වළක්වන්න තමයි අපි නිතරම අත්සේදීම කියන කාරණාව කරන්න කියලා උපදෙස් දෙන්නේ. නමුත් යම් කෙනෙක් තමන්ගේ මාස්ක් එක මේ විදිහට අල්ලන්න ගියොත් ඔහු නොදැනුවත්ම ඔහු විසින් ඔහු නොකළ යුතුම දෙයක් කළා වෙනවා. ඒ වගේම තමයි ඔබ කතා කරන වෙලාවට මේ මාස්ක් එක පාත් කරනවා කියන්නේ යම් කිසි හේතුවක් මත ඔබ නොදැනුවත්වම හෝ ඔබ ආසාදිතයෙකු වෙලා ඉන්නවනම් ඔබේ නිකුත් වෙන කෙළෙබිලිති අවට පරිසරයට කිසිම ගැටලුවක් නැතුව නිකුත් වෙනවා. ඉතින් එතකොටත් මේ මාස්ක් එක දැමීමේ ප්‍රමුඛ පරමාර්ථයක් ඉෂ්ට වෙන්නේ නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔබ කතා කරනවා නම් මාස්ක් එකක් දාගෙන ඉන්නවනම් ඒක ඒ විදිහටම තියද්දින් කතා කරන එක තමයි වඩා සුදුසු වෙන්නේ. ඊළඟ කාරණාව තමයි අද අපි දකින ගොඩක් දෙනෙක් මේ මුඛ ආවරණ විදිහට පාවිච්චි කරන්නේ තමන්ගේ ලෙන්සුවක් නැත්නම් ගෙදර තියෙන රෙදි කෑල්ලක්. ඉතින් ගොඩක් වෙලාවට අපි දන්නවා මේ ලෙන්සුවක් වගේ දෙයක් තමන්ගේ අතේ තියෙන දෙයක්. ඉතින් අතේ තියෙන දෙයක් ආය අපේ නහයකට ආවරණය කරගන්න පාවිච්චි කරා කියන්නේ ඔබ නහයකට ඔබේ දෑතින් ඇල්ලුවා හා සමානයි නැවතත්. ඉතින් ඔබ මේ කරුණු පිළිබඳව අවධානය යොමු කරන්නේ නැතුව ඔබ ගෙදර තියෙන කුමක් හෝ ගෙඩි කෑල්ලක් මුඛ ආවරණය විදිහට පාවිච්චි කරනවා නම් හෝ නැත්නම් ඔබ පාවිච්චි කරන නිසි ප්‍රමිතියෙන් යුතු මුඛ ආවරණය වුණත් ඔබ නිතරම අතෙන් අල්ලලා පාස් කරලා ඒ දාන තත්ත්වයක නම් ඔබ ඉන්නේ. අනිවාර්යෙන්ම ලොකු අවධානමක් ගන්න එක තමයි තේදි කරන්නේ.
වෙනත් විදිහකට කිව්වොත් ඔබේ දෑතින්ම වෛරසය ඔබේ සුසම පද්ධතියට ඇතුල් කරගන්න ක්‍රියාවලිය තමයි ඔබ සිද්ධ කරන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔබ ඒ ගැන සැලකිලිමත් විය යුතුමයි. මොකද ඇත්තටම කිව්වොත් ඔබ ඒ විදිහට මුඛාවරණයක් පාවිච්චි කරනවට වඩා මුඛාවරණයක් පාවිච්චි නොකර ඉන්න එක වඩා ආරක්ෂිතයි. හැබැයි ඔබට පුළුවන් නම් ප්‍රමිතියෙන් යුතු මුඛාවරණයක් මේ කරුණු පිළිබඳව අවබෝධයෙන් යුතුව පාවිච්චි කරන්න. ඔබට යම්කිසි මට්ටමක ආරක්ෂාවක් ඒ තුලින් සැලසෙනවා වගේම යම්කිසි හේතුවක් මත ඔබ නොදැනුවත්වම හෝ ඔබ ආසාදිතයෙකු වෙලා ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඔබෙන් පරිසරයට මේ වෛරස් එක නිකුත් වීමේ අවදානමත් අඩු කරන්න ඔබට පුළුවන් වෙනවා. මේ නිසා හැම වෙලෙම ඔබ ප්‍රමුඛත්වය දෙන්න අපේ සෞඛ්‍ය අංශ දෙන ප්‍රධාන උපදෙස් දෙක වෙන සමාජ දුරස්ථතාවය එහෙමත් නැත්නම් හැම වෙලෙම මීටරයකට වඩා පකතරයක් දෙන්නේ අතර තියාගන්නවා කියන කාරණයට සහ ඔබේ දෑත් පිරිසුදුව තියාගන්නවා කියන කාරණයට. ඊට අමතරව ඔබට අවශ්‍ය නම් මුඛාවරණයක් පළදින්න පුළුවන්. හැබැයි ඔබ මුඛාවරණයක් පළදිනවා නම් අනිවාර්යයෙන්ම ඉහත අපි කතා කරපු කරුණු ගැන අවධානයෙන් යුතුවම ඒක කරන්න. මොකද නැත්තම් ඔබ කරන්නේ ඔබ අනවශ්‍ය අවදානමකට පත් වෙන එක. ඉතින් මේ කරුණු ගැන අවධානය යොමු කරන්න පුළුවන් හැම දෙනාම අනිවාර්යෙන් දැනුවත් කරන්න. ඉතින් පරිස්සමට ගෙදරට වෙලා ඉන්න. ගිහින් එන්න සුබ දවසක්.